අයිබවන් සුපුරුදු වැඩසටහනේ ආරම්භයයි හිතවතුනි මේ ලබා ගන්නී යල් ටීවී මීටරේ කියලා කියන්නේ බොහෝ වෙලාවට දැන් ජනතාවට ගොඩාක් සමීප වෙන වැඩසටහන් බොහොමයක්ම නිර්මාණය කරන සමත් වුණු වැඩසටහනක් විදිහට තමයි හැමදාම හඳුන්වන්නේ විශේෂ කාරණාවක් වන්නේ ජනතාවගේ පැත්තෙන් ඉඳලා ජනතාවටම වටින බොහෝ දේවල් ගෙනින්න තමයි අපි මේ යල් ටීවී මීටරේ වෙන් කරලා තියෙන්නේ කලාවත් එක්ක බැඳෙන සාහිත්‍යයත් එක්ක බැඳෙන ඒ වගේ නිර්මාණකරුවන් එක එක දේ ශ්‍රේෂ්ඨයන් වල ඉන උදවියන් පිළිබඳව අපි කතා කරන්න වේග කරගෙන තියෙන කාලයක් විදිහ තමයි මේ අපි හඳුන්වන්නේ කොහොමනත් අද දවසේදී අපි සූදානම් වෙනවා සුපුරුදු විදිහටම මේ වැඩසටහනට ඔබ ආදරය කරන කෙනෙක් සම්බන්ධ කරගන්නට බොහෝ වෙන කතා කරන වේශ නිරූපණ ශිල්පියෙක් ඒ වගේ මොස්තර නිරූපණ ශිල්පියෙක් සහ නර්තන ශිල්පියෙක් ඒ විතරක් නෙමේ රංගන ශිල්පියෙක් වශයෙන් ශ්‍රේෂ්ඨ ගණනාවක් නියෝජනය කරන සමත්ලා තියෙන අරවින්ද පෙරා තමයි අද රැසේ මාත් එක්ක මේ ෆර්ස්ට් ස්ටෑන්ඩ් එකතු වෙන්නේ ආයිබෝවන් අරවින්ද ඔබට ආයිබෝවන් ශ්‍රේෂ්ඨේ බොහෝ දැන් ස්පර්ශ කරන සමත් වූ කලාකරුවෙක් විදිහට මම ඔබ හඳුන්වනවා මං හරිද හරි ඔයා හරි ඔබ වසර කීයක් වෙනවද මේ ශ්‍රේෂ්ඨට පැමිණලා දැන් මං වසර 10ක් වෙනවා ශ්‍රේෂ්ඨයට ඇවිල්ලා මම කැමති ඔබේ මේ ශේෂ්ත්‍රයට පැමිණීම පිළිබඳව දැනගන්න. ඔව් මේ ශේෂ්ත්‍රයට මම ආවේ නර්තනය හරහා. ඒ කියන්නේ මම මුලින්ම නර්තන ශිල්පියෙක් හැටියට තමයි මේ ශේෂ්ත්‍රයට ආවේ. ඊට පස්සේ මට වේශ නිරූපණේ හදාහරලා වේශ නිරූපණ ශිල්පියෙක් හැටියටත් ඊට පස්සේ වේදිකා නාට්‍ය රංගන ශිල්පියෙක් විදිහටත් මට වැඩ කරන්න හම්බුණා මේ ශේෂ්ත්‍රේ. ඔදී මම හිතන්නේ මේ එහෙම වැඩ කරන්න හම්බුණාට පස්සේ ඔබට ඔබේ හැකියාව පෙන්වන්න තැනක් නිර්මාණය වුණා කියලාද මේ කියන්නේ? ඔව් මං හිතනවා මගේ දක්ෂතාවය අඳුරගෙන ඒ කියන්නේ දක්ෂතාවය දැකලා ගොඩක් අය මට අවස්ථා දුන්නා ගොඩක් බොහොමයක් අවස්ථා දුන්නා. ඉතින් මං හිතනවා මට ශේෂ්ත්‍ර ගණනාවක වැඩ කරන්න අවස්ථාව හම්බුණා කියලා මගේ දක්ෂතාවයත් එක්ක. දැන් පාසල් කාලේ පොඩ්ඩක් අපි කතා කරමුකෝ අරවින්ද කොහොමද ඔබ පාසල් කාලේ ගමුනේ ඔබ පාසල් ගියේ කොහාටද කොයි විදියටද මේ ශේෂ්ත්‍රණයට පාසල ඔබට මුළුණේ කියලා මං කැමති දැනගන්න. මම පාසල් ගියේ කොළඹ මෝදර ආනන්ද මධ්‍යම විද්‍යාලයට. මම පාසල් කාලෙත් මේ නර්තනයට හරිම ආසයි. ඒ කියන්නේ හැම වෙලේම මේ නැටුම් පන්තියේට වෙලාවම තමයි වැඩිපුර ඉන්නේ. ඉතින් සමහරකට මේ මිස් ලගෙන් හැම බැරණුත් අහනවා නැටුම් පන්තියේ ඉන්නවා කියලා. ඉතින් මං හිතන්නේ ඒ ලැබුණ ආභාෂයත් එක්ක තමයි මං හිතන්නේ මේ මට මෙච්චර දුරට මේ නර්තනය කරන්න හම්බුනේ මගේ ඉස්කෝලේ කාලේ ඉඳන් අද වෙනකන් ඉන්න කුමුදුනි ගුරු මෑණියන් මතක් කරන්න ඕනේ. ඉතින් එයා තමයි මට හැම දෙයකටම මේ මේ නර්තනය පිළිබඳව දැනුවත් කරන්නේ මට දැනුමුදුකම් දෙන්නේ මේ මේ නැත භාගයේදී ඔබ විසින් දායකත්ව ලබා දුන් විශේෂ නිර්මාණයක් එහෙම තියෙනවද ඔව් මේත කාලයේදී මම දායකත්වය ලබා දුන්නා බොරු කකුල් වේදිකා නාට්‍යයට කීර්ති බණ්ඩාර මහත්මයාගේ වේදිකා නාට්‍යයකට ඉතින් මේ වකවානුව පොඩ්ඩක් රටේ තියෙන ප්‍රශ්නත් එක්ක ඒක නැවතිලා තියෙනවා මම හිතන්නේ ඉදිරියේදී රටේ හොඳට අතට පත්නම අලුත්ම චරිතයකින් මම බොරු කකුල් වේදිකා නාට්‍ය හරහා රංගනයට පිවිසෙන සූදානම් ඒ වගේම අලුත් මියුසික් වීඩියෝ දෙකකිනුත් මම ඉස්සරහට එන්න ඉන්නවා මම ඔබෙන් මෙහෙම ප්‍රශ්න කරා ඔබ ඇවිල්ලා වේදිකා නාට්‍ය වලට සෑහෙන සම්බන්ධකම් තියෙන කෙනෙක් ඉස්තරා සෙක්ටරා වගේ දේවල් ඒ වගේම තව තියෙනවා දීපල්ලා නිදාගන්න වගේ නාට්‍ය බොහොමයක් ඔබ දායකත්වය ලබා දුන රංගන ශිල්පියෙක් විදිහට ඔබට මේ වගේ දේවල් මේ විදිහට කරන්න කොයි වගේ කාලයක්ද හම්බුනේ ඔබට කොහොමද මේ වගේ තැන් වල යන්න අවස්ථාව ලැබුනේ ඇත්තටම මේ මට අහම්බෙන් තමයි වේදිකා නාට්‍යයක වේශ නිරූපණ ශිල්පියෙක් හැටියට සම්බන්ධ වෙන්න ලැබුණේ. ඒ කියන්නේ ඒ වේශ නිරූපණ ශිල්පියා නැතුව ගිහිල්ලා මට අහම්බෙන් එක දවසකට මම ඉතින් ඒකේ වේශ නිරූපණය කරන්න ගිහිල්ලා මම හොඳයි කියලා දිගට මේ නාට්‍යය මට වැඩ කරන්න හම්බුණා. ඊට පස්සේ නාට්‍ය චරිතයකට කෙනෙක් මදි වෙලා එන්න නැතුව ඒ චරිතය මට කරන්න හම්බුණා. ඉතින් ඒ හරහා තමයි මම රංගනයටත් පිවිසෙන්නේ මගේ දක්ෂතාවය දැකලා ඊට පස්සේ දිගටම මට රංගන ශාස්ත්‍රයේ වැඩ කරන්න හම්බුණා. කවුද ඔබට මේ අවස්ථාව දෙන්නේ මේ අහමු විදිහට ඔබ තෝරා ගන්න
ඇත්තට මට මතක් කරන්න ඕනේ ප්‍රවීණ රංගන ශිල්පිනී මානෙල් වාණගුරු මහත්මිය මතක් කරන්න ඕනේ. ඇය තමයි මගේ දක්ෂතාවය අඳුරගෙන මට වේශ නිරූපණය කරන්නද මට රංගනය කරන්නද අවස්ථාව මුලින්ම සලසලා දුන්නේ මේ රංගනය වේශ නිරූපණය හරහා. එතුමිය තමයි මට මවක්සේ සලසලා දුන්නේ මේ ක්ෂේත්‍රයේ වැඩ කරන්න. ඒවම අරවින්ද ඔබ ඇවිල්ලා නර්තන කණ්ඩායමකට හිමිකම් කියන ගුරුවරේ. ඒ වගේම ඔබ මෙහෙම වෙනකොට ජාතන්ත්‍ර පාසලක ගුරුවරයෙක් විදිහට කටයුතු කරන්න කටයුතු කරා. ඒ අධ්‍යයනයෙන් කොහොමද ඔබ මේ නර්තන කණ්ඩායමට උපයෝග කරගත්තේ? ඔව් මම ඒවා ඒ කියන්නේ අපි අපිට ලැබුණ ආභාෂයේ අපි ළමයික වැඩ කරන්නේ කොහොමද මේ හැම දෙයක් එකම අපිට මට නම් ලේසි වුණා නර්තන කණ්ඩායමක් එක ළමයික වැඩ කරන එක. හැබැයි මේ ශාස්ත්‍රයේ පිරිමි කෙනෙක්ට හරි අමාරුයි මේ ගෑනු ළමයි පිරිසක් තියාගෙන පාලනය කරලා මේ නර්තන කණ්ඩායම ඉදිරියට ගෙනියන්න මේ ශාස්ත්‍රයේ පොඩක් පිරිමි ළමයෙක්ට හරි අමාරුයි. මේ ඇයි මේ අමාරුයි කියලා කියන්නේ මේ කාන්තාවත් එක්ක වැඩ කරන්න බයක් තියෙනවද නැත්නම් පාලනය කරන්න අමාරුද මොකද්ද ඔබ මේ අමාරුයි කියලා අහන්නේ? මෙහෙමයි. ඔව් ඒ කියන්නේ දැන් නර්තන කණ්ඩායමක් ගෑනු ළමයි පිරිසක් මෙහෙවනවා කියන්නේ පිරිමි ළමයෙක් ලොකු වගකීමක් තියෙනවා. මොන යම් හෝ ප්‍රශ්නයක් ගැටලුවක් වුණොත් ඒ වගකීම අපි ගන්න සූදානම් වෙලා ඉන්න ඕනේ. ඒ වගේම පිරිමි ළමයෙක්ට හරි අමාරුයි ශාස්ත්‍රයේ ඉදිරියට යන්න. විශේෂයෙන්ම නර්තන කණ්ඩායමක් කරන කෙනෙක් හැටියට මේ නර්තන ශාස්ත්‍රයේ හරි අමාරුයි පිරිමි කෙනෙක්ට ඉස්සරහට යන්න. අපි ඔන්න ආවා හරි ප්‍රශ්නයක් අපි මෙතනින් එහාට ඒකන කතා කරමු. මේ නර්තනය ගැන කතා කරනකොට බොහෝ වෙලාවට ප්‍රසංග වලට ආරාධනා කරනවා, විදේශීය සංචාර වලට ආරාධනා කරනවා. මේ ආරාධනා අරගෙන විදේශීය සංචාරයක් ගියාපම මේ කණ්ඩායම එකට තනි වෙනවා. තනි වෙනකොට සමහර වෙලාවට මේ කණ්ඩායම මෙහෙවා ගන්න නායකයන් නොහැකි අවස්ථා උදා වෙන්නේ නැද්ද? ඇත්ත වශයෙන්ම යම් යම් ගැටලු සිදු වෙලා තියෙනවා නැත්තේ නැහැ. බොහොමයක් සිදුලු. මොකද මම මේ විශේෂයෙන් එලිමහන් ප්‍රසංග වේදිකාවේ නර්තන කණ්ඩායමක් කරන කෙනෙක් හරි නායකයෙක් විදියට ගොඩක් බලපෑම් වලට ඒ කියන්නේ ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දීපු කෙනෙක් හරි කෙනෙක් මම. දැන් මේ ප්‍රශ්න කියලා කියන්නේ සමහර ලාවට මේ කණ්ඩායමේ ඉන්න කට්ටිය ආකර්ෂණය ඇති වෙලා එක එක්කෙනා පුද්ගලයන් සහ තැනැත්තියන් පිළිබඳ අදහස් ඇති කරගෙන ඔවුන් එක එක යෝජනා කරන අවස්ථා මේ ශිෂ්‍යය ඕනතරම් අපිට දැකලා තියෙනවා. අනිවාර්යයෙන් එහෙම වුණාම නේද විරුද්ධතාවය ප්‍රකාශ කරපුවාම එහෙම නැත්නම් ඒට අකුල් හෙළුවා වගේ දේවල් වුණාම ලොකු ප්‍රශ්න වල මූණ දෙල සිද්ධ වෙනවා. එහෙම වෙලා නැද්ද? අනිවාර්යෙන් වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි දැන් ඒගොල්ලන්ගේ අදහස් ඒගොල්ලන්ට අවශ්‍ය දේවල් අපි දුන්නේ නැති වුණාම අපිට ඒ වැඩ දෙන්නේ නැහැ ඒගොල්ලෝ ඇත්තටම. ඊට පස්සේ අපි ප්‍රතික්ෂේප කරනවා. එතකොට විශේෂයෙන් මේ නර්තනයේදී ඇඳුම බලපානවා. මොකද ඇඳුම බලපානවා කියන්නේ හැම වෙලෙම මේ ඇඳුම ඇරලා ඒ කියන්නේ කාන්තාවගේ මේ නර්තනය නෙමෙයි බලන්නේ කාන්තාවගේ නිර්වත තම ප්‍රදර්ශනය කරන්න බලන්නේ හැම වෙලෙම. විශේෂයෙන් ප්‍රසංග එලිමහන් ප්‍රසංග වේදිකාවේ. ඉතින් මම ඇත්තටම ඒකට මං හරි විරුද්ධයි. මොකද අපි හරියට දක්ෂතාවය තියෙනවා නම් හරියට යමක් කරනවා නම් ලංකාවේ හැටියට මං හිතනවා ඉතින් ඇඳුම බලපාන්නේ නිර්වත බලපාන්නේ දෙයක් කරන්න. දැන් මේ ශිෂ්ටය ගැන අපි මේ විදිහට කතා කරන්නට බලමු. දැන් මේ රටේ කලාකරුවන්ට සහ විශේෂම වේශ නිරූපණ ශිල්පීන්ට මෝස්තර නිරූපණ ශිල්පීන්ට සහ නර්තන ශිල්පීන්ට ගත්තහම රටේ කලාකරුවන් විදියට ලැබෙන තැන ගැන ඔබ සෑහීමට පත් වෙනවද? රජයේ දීලා තියෙන සහයෝගය පිටම සෑහීමට පත් වෙනවද? කිසිසේත්ම නෑ. මොකද කියන්නේ කිසිසේත්ම මම ඒක පිළිගන්නේ ඇත්ත වශයෙන්ම අපි ජාත්‍යන්තරයට ගියම් වේශ නිරූපණ ශිල්පියෙක් කියලා කියවම ජාත්‍යන්තරයේ ඉහළ පිළිගැනීමක් තියෙනවා. ඒත් ලංකාවේ තියෙන ඉතාම පහත් පිළිගැනීමක් රංගන ශිල්පියෙක් වුණත් නර්තන ශිල්පියෙක් වුණත් මම හිතන්නේ මේ රටේ රංගන ශිල්පියෙක්ට නර්තන ශිල්පියෙක්ට වේශ නිරූපණ ශිල්පියෙක්ට වේශ නිරූපණ ශිල්පියෙක්ට මේ වගේ අයට සලකනවා. ඒ කියන්නේ තැනක් දීලා තියෙනවා කියලා මම නම් හිතන්නේ නැහැ. ඉතාලම පහත් විදිහට තමයි ඒගොල්ලන් දිහා බලන්නේ. එහෙනම් මේ ශාස්ත්‍රීය වෙනසක් විය යුතුයි කියලා ඔබ විශ්වාස කරනවාද? මොකද්ද ඔබ යෝජනා කරන්නේ ඒක? අනිවාර්යයෙන් මේ ශාස්ත්‍රීය වෙනසක් විය යුතුයි. විය යුතුයි කියන්නේ ඇත්තටම මේ දැන් අපි කියන්නේ දැන් කොරෝනා කාලය ආව ඇත්ත වශයෙන්ම. ඊට පස්සේ මේ රටේ තත්ත්වය
කිසිම කෙනෙක් කලාකාරයෙක් ගැන බැලුවේ නැහෙනි. අදටත් එලිමහන් ප්‍රසංග වේදිකා කලාව ගත්තොත් එහෙම සංගීත කණ්ඩායම් උතර ගායක ගායිකාවන් ලයිට් සවුන්ඩ්ස් කරන කට්ටිය එම වේදිකා සපේන අය අඩුගණි සරුවත් විකුණුනේ මිනිස්සයා පව අසරණ වෙලා තියෙනවා මේ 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 වකවානුවේ. ඉතින් කවුරුත් මේවා ගැන කතා කරන්නේ නැහැ. මං හිතන්නේ ඉහළ ඉන්න කට්ටිය වුණත් මේවා ගැන කතා කරන්නේ ඇයි කතා කරන්නේ නැද්ද කියන එක ගැන නම් මට හිතා ගන්න බෑ ඇත්ත වශයෙන්ම. දැන් එතකොට මේ කණ්ඩායම් වශයෙන් එකට එකතු වෙලා සමංගි වෘත්තිය රැකගන්න වෘත්තියේ ප්‍රගමණයට සංවිධානාත්මක වෙලා සංවිධාන බිහි කිරීම ගැන ඔබ මොකද දරන අදහස? කලා සංගම් නම් ඕන තරම් තියෙනවා ඇත්ත වශයෙන්ම. කලා සංගම් තියෙනවා. එතකොට ඔය එක එක කණ්ඩායම් හදාගෙන ඒ අයගේ මඩිය තර කරගන්න මිසක් පොඩි පොඩි කලාකාරයන්ට මේ සෙතක් සලසන්න මම හිතන්නේ කරනවා කියලා. ඇත්තම ඔය කලා සංගම් වලත් ගොඩක් වෙලාට වෙන්නේ ඔය ඉන්න සභාපතිලා ඉන්න ඒගොල්ලන්ගේ වරප්‍රසාද ඒගොල්ලන් අරගෙන ඒගොල්ලන් කැපී පෙනෙන බලනවා මිසක් වෙන අයට වැඩක් කරන්නේ නැහැ. ඒක තමයි ඇත්තම කතාව. කලාකාර නලාකාර වෙලා තියෙනවා කියලාද මේ කියන්නේ? අනිවාර්යෙන්. එහෙම තත්ත්වයක් තමයි රටේ වෙලා තියෙන්නේ. දැන් ඉතකොට නලාකාරයෝ කලාකාර වෙලාත් නැහැ කලාකාරයෝ නලාකාර වෙලාත් නැහැ කියලා සමහරු කියනවා. කොහොමනම් වෘත්තිය අයිතීන් දිනා ගන්න වෘත්තියේ ප්‍රමුඛතාවය හදන්න ප්‍රමිතිය හදාගන්න කට්ටිය එකට එකතු වෙන්න ඕන කාගක් නෙමෙයි අරවින්ද මේ තියෙන්නේ. අනිවාර්යෙන් කට්ටිය එකට එකතු වෙන්න අවශ්‍යයි. හැබැයි අද අපේ වෙලා තියෙන්නේ එකට එක නැහැ. ඒ කියන්නේ එකට එක නැහැ කියන්නේ තව එකෙක් උඩට යනකොට තව එකෙක් ඉරිසියයි. තව එකෙක් කකුලෙන් අදින්න බලන්නේ. ඉතින් කවදාවත් මම හිතන්නේ මේ ශේෂ්ත්‍රයේ වුණත් එකතු වුණ නැත්නම් මේ ඉරිසියව ක්‍රෝධය මේ තියෙනව නැති කරගත්තේ නැත්නම් අපිට මං හිතන්නේ කලාවක් වශයෙන් නැගිටින්න පුළුවන් වෙයි කියලා කවදාවත්. මේ අරවින්ද ගීත ගායනා කරන්න එහෙම පුළුවන්. මට ඒක තමයි බැරි. අනිත් කොක්කෝ පුරායිනේ මම ඒක දැන් වේශ නිරූපණය, නර්තන ශිල්පීය, ඒ වගේ රංගන ශිල්පණය මේ හැම දෙයක්ම ඔබ හදාරපු කෙනෙක්. මම ඇහුවේ මේ ගීතයක් ගායනා කරන්න පුළුවන්කම තිබුණා නම් ගීත කාණ්ඩයක් අපි අහන්න කැමති හිටියේ කමක් නැහැ. දැන් අපි යමු තව දෙයක් ගැන කතා කරමු. ඔබට ජීවිතයේ අමතකම නොවන ඔබ රංගන දායකත්වය ලබා දුන්න වේදිකා නාට්‍ය අතර හෝ ආටෙල් නාට්‍ය අතර හෝ වේවා මොකක් කර විශේෂ සිද්ගත් දෙයක් තියෙනවා අප කැමති දැනගන්න. විශේෂ සිද්ගත් දෙයක් කියන්නේ මගේ සිත් රිදීමක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මම එක්තරා චිත්‍රපටයකට වේශ නිරූපණ සඳහා ගියා. ඒ ගිය වෙලාවේ මම එතකොට අලුත් මේ ශේෂ්ත්‍රයට. ඊට පස්සේ මං ඒකේ වේශ නිරූපණය කරාම ඒකේ ප්‍රධාන නිලිය ඇත්ත වශයෙන්ම මාත් එක පොඩි බහින්බස් වීමක් ඇති වෙලා ඒක නිෂ්පාදකට කියලා ඉතින් මේ මාව අයින් කරා. ඉතින් මගේ මේකප් හොඳ නැහැ, මගේ මේවා හොඳ නැහැ කියලා ඉතින් මම එදා හිතාගත්තා මං කවදා හරි මගේ පළවෙනි චිත්‍රපටිය මං එදා හිතාගත්තා මං කවදා හරි තැනකට එනවා කියලා. ඉතින් මං හිතනවා අද මම පෝය නාට්‍ය, යතුරු වේදිකා නාට්‍ය, ඒ වගේම මම සැලුන් එකක් දාලා තියෙනවා. ඉතින් මං හිතනවා මං අද තැනකට ඇවිල්ලා ඉන්නවා මේ පැත්තෙන්. මං හිතන්නේ ඒ හිත රිදීම තමයි මං හිතන්නේ අද මං තැනකට ගෙන ආවේ මාව. දැන් මේ අතර ඔබට ගුරු හරකම් ලබා දුන්න ඔබ මේ ශේෂ්ත්‍රයේ ගිනා පූජ්‍ය බිය ගැන වචනයක් දෙකක් කතා කරන්න අදහසක් නැද්ද? අනිවාර්යෙන් තියෙනවා. මට මේ දැනට මුලින්ම මට එන්න උදව් කරේ මගේ ගුරුතුමිය කුමුදිනී ප්‍රියංගිකා ගුරු මෑණියන් අදටත් මතක් කරනවා. අදත් මගේ පස්සෙන් ඉන්නවා. ඒ වගේම වානිල් වානගුරු මහත්මිය විශේෂයෙන් මතක් කරන්න ඕනේ. මම හිතන්නේ මට ඒ දෙපළ තමයි වැදගත්. අනිත් ඒවා ඉතින් මං හිතන්නේ මං තනියෙන්ම ආපු ගමන මේක මොකම අමාරුයි වැටි වැටි බැනුන් අහගෙන මිනිසුන්ගේ දේවල් කියන දේවල් දරාගෙන ආපු ගමන මේක. මේ ඉස්ටරා සෙට් වෙලා කියලා ඔබ වේදිකා නාට්‍ය කියනවා. ඔව්. ඒකේ ඔබේ දායකත්වය කොහොමද? ඒකේ මම වේශ නිරූපණයෙන් දායකත්වය දැක්වුවා. ඒ වගේම රංගනෙන් දායකත්වය දැක්වුවා. විශේෂයෙන් ඒකට මානල් වනගුරු මහත්මියට ස්තුති වන්දන එතුමියගේ නිෂ්පාදනයක් එම නාට්‍ය. දැන් කලාකරුවන්ට දේශපාලනයේ කැපයිද අකපයිද ඔබ කියන්නේ? මම නම් දකින විදියට දේශපාලනය ගැලපෙන්නේ නැහැ. නළුවෙක්ට හෝ නිළියෙක්ට දේශපාලනයේ කලාකාරයෙක් විශේෂයෙන් දේශපාලනය ගැලපෙන්නේ නැහැ. ඇයි අරවින්ද ඔබ ගැලපෙන්නේ නැහැ කියලා දැන් බලන්න ඔබේ ඔබලාගේ ශේෂ්ත්‍රයේ තියෙන ගැටලු විසඳන්න ගන්න තාම හැකියාව ලැබිලා නැහැ නේද? ඔබගේ කුලකේ නියෝජනය කරන ඔබේ තන නියෝජන කලාකරුවෙක් පාර්ලිමේන්තුවට ගිහිල්ලා ඒ වෙනුවෙන් පෙනී සිටලා කලාවුණි උන්නතේ වැඩ කරන එක හොඳයි. එහෙම කවුද වැඩ කරේ? එහෙම කවුද කතා කරේ? නිකම් මිනිස්සුන්ගේ අප්‍රසාදයට ලක් වුණා මිසක්
මිනිස්සුන්ගේ අපකීර්තියට ලක් වුණා මිසක් ඒ තිබ්බ ජනප්‍රියත්වය නැති කරගත්තා මිසක් කවුරුත් මේව ගැන කතා කරේ නැහැ. ගිහි හැමෝම මේ දේශපාලනයට යන්නේ මම හිතන විදිහට තමන්ගේ වාසියට අනුන් වෙනුවෙන් නෙමෙයි. දැන් අපි කියමුකෝ ලංකාවේ ඉගැන්වීම් ක්‍රමයක අමුකෝ. දැන් ඔබේ මේ වේශ නිරූපණ ශිල්පය හදාරන්න හරි තැනක් ලංකාවේ තියෙනවද? මේකට ලැබෙන සහයෝගය රජෙන් ඇද්ද? මේකට ලැබෙන සහයෝගය රජයෙන් නම් නැති. හැබැයි කීප දෙනෙක් කියන්නේ ගොඩක් දෙනෙක් මේක උගන්වන්න මේක ලෝකෙට ගෙනියන්න වෙහෙසෙන කට්ටිය ඉන්නවා. ඒ උනාට ඒගොල්ලන්ට මං හිතන්නේ ඒගොල්ලොත් අමාරුවෙන් ඒගොල්ලන්ගේ පෞද්ගලික ධනයෙන් ඒගොල්ලන් උගන්ලා ඒගොල්ලන් ගිහිල්ලා පිටරට ගිහිල්ලා සම්මාන අරගෙන එන්නේ. මම හිතනවා ඉතින් රජයෙන් මම හිතන්නේ මේ කලාවේ හැම දෙයකටම රජයෙන් දායකත්වය දෙන අඩුයි. දැන් මේ වේශ නිරූපණය ගැන ගත්තාම ලෝකේ පුදුම ඉල්ලුමක් තියෙන්නේ. ඒ කියන්නේ මේ කෙනෙකු ලස්සන කරන්න, වෙනස් කරන්න මේ හැම දෙයකටම හරි ටෙක්නික් භාවිතා කරනවා. තාක්ෂණය භාවිතා කරනවා. දවසින් දවස දිවල අලුත් වෙනවා. ඉතින් මේ අලුත් වෙන දැනුම ලබා ගන්න විශේෂිත පාසලක් හෝ වේවා, එහෙම නැත්නම් පුහුණු කරන තැනක් හෝ වේවා, රජයේ මැදිහත් වීම තුළින් ආරම්භ කරොත් ඔබ මොකද ඒ ගැන කියන්නේ? ඇත්තටම සතුටු වෙනවා. ඒ වගේම කියන්න ඕනේ දැන් ඇත්තටම අපේ ලංකාවේ තියෙන කොස්මෙටික් එක ගත්තම තියෙන ගොඩක් ෆේක් ඒවා. ඔරිජිනල් ඒවා එන්නේ ලංකාවට. ඒ කියන්නේ දැන් පිටරට කරන අලුත් ඒවා ලංකාවේ නෑ, ඔක්කොම ෆේක් තියෙන්නේ. ඉතින් හරි අමාරුයි ඕඩර් කරලා තමයි පිටරටින් අපි ගන්නෙ. ඉතින් මං කියනවා, මං හිතනවා ඉතින් මේ ලංකාවේ වැඩ කරන්න ටිකක් අමාරුයි මේ යන තත්ත්වයට. ඔබ මේ නොකියා කියන්නේ ලංකාව උදවියත් සමහර ව්‍යාජ දේවල් නිර්මාණය කරනවා කියලාද? අනිවාර්යයෙන් ලංකාවට ගොඩක් එන්නේ ෆේක් ඒවා. ඔරිජිනල් ඒවා එනවා අඩුයි. ඔය ගොඩක් අය අපේ වැඩ කරන්නේ කේලොන් කියන කොස්මෙටික් එකෙන්. ඉතින් මේ ඇත්ත වශයෙන් කියනවා නම් මේ කේලොන් එකෙන් විතරයි වැඩ කරන්නේ. ඒක තමයි මේ ඔරිජිනල් එක මේ ලංකාවට එන්නේ. අනිත් ඒවා එහෙම ගන්න නම් අපි පිටරටට ඕඩර් කරලා තමයි ගන්න ඕනේ. ගොඩක් බොහොමයක් තියෙන ඒවා ෆේක් ඒවා තමයි තියෙන්නේ. දැන් මේ ඔබ මේ බරපතල කතාවක් මේ කියන්නේ. හේතුව මේ ශ්‍රේ සමහර උදවිය කතා කරන්න බය, සමහර උදවිය කටක් අරින්නවත් බය දෙයක් මේ ඔබ කතා කරන්නේ. අනිවාර්යෙන් අපි ගන්න ඕනේ. අපි ගන්නව නම් අපි ඕඩර් කරලා තමයි ගන්න ඕනේ. මේ ලංකාවේ නැහැ. ලංකාවේ ඇත්තටම ඒ මිල ගණන් වලට ගන්න අමාරුයි. ලංකාවේ සමහර මිනිසුන්ට ඒකයි ලොකු ගණන් වෙනවා. ඒක ඔරිජිනල් ලෙවල් ලොකුම ලොකු ගණන්. ඉතින් ඒකයි මේ හැමෝම මේ කේලොන් කියන જાතියෙන් තමයි ගොඩක් අය වැඩ කරන්නේ. ඒ කේලොන් තමයි ඔරිජිනල් එන්නේ ලංකාවට. ඒක විතරයි බ්‍රෑන්ඩ් එක විතරයි. මේ වේශ නිරූපණයට කාන්තාවද වැඩිපුර යෝග්‍ය වෙන්නේ පිරිමි යෝග්‍ය වෙන්නේ විතරයි. මම හිතන්නේ කිසිම ශාස්ත්‍රයකට ගෑනු පිරිමි කියලා ભેදයක් නැහැ. මේ දෙකල්ලොන්ටම වැඩ කරන්න පුළුවන් එක හා සමානයි. ඒ වුණාට අභියෝගය දැන් ඔබ කියවනේ මේ සමහර මේ නර්තනයේ පැත්තෙන් නර්තන කණ්ඩායමක් යන් කරගෙන පිරිමි කෙනෙක් කියනකොට ඔහුගේ අභියෝගයක් තියෙන ඉදිරියට යන්න තියෙන අවස්ථාවේ ලොකු ප්‍රශ්නකට මුහුණ දෙනවා කියන. එතකොට ඒ ශාස්ත්‍රය විතරද මේ ප්‍රශ්නේ තියෙන්නේ? ඒ ශාස්ත්‍රය නෙමෙයි, හැම ශාස්ත්‍රයකම ඒක තියෙනවා. ඒ කියන්නේ එක එක විවිධ දේවල් සිද්ධ වෙනවා විවිධ. ඒ කියන්නේ මම හැම ශාස්ත්‍රයක්ම නියෝජනය කරපු නිසා මම අත්දැකීමෙන් කියන්නේ, මට වෙලා තියෙන නිසා මම කියන්නේ. ඉතින් එහෙම අමාරුයි. ඇත්තටම හරි අමාරුයි ඉස්සරහට යන්න. දැන් ඔබගේ ඉදිරියේදී ඔබේ සැලසුම් කොහොමද කලාවෙන් ඉස්සරහට යන්න තියෙන? කලාවෙන් ඉස්සරහට යන්න තියෙන සැලසුම් ගොඩක් තියෙනවා. ඒ වුණාට දැන් මේ රටේ තියෙන පවතින තත්ත්වය අනුව කලාව කරන්න පුළුවන් තැනක, ඒ කියන්නේ වෘත්තියක් හැටියට කරන කට්ටියට කලාව කරන්න පුළුවන්ද කියන ගැටලුව පවතිනවා. ඉතින් ඒක නිසා ඉස්සරහට අපේ අදහස් උනත් වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඒ කියන්නේ මේ රට හැර යනවත් අදහසක් තියෙනවද? ඒ වගේ අදහසක් තියෙනවා. ඇත්ත වශයෙන්ම මේ ලංකාවේ අද තියෙන තත්ත්වය අනුව කියන්නේ ඇත්තටම නිර්මාණ බොහොම අඩුයි අද ලංකාවේ. කියන්නේ නිර්මාණ කෙරෙන්නේ නැහැ. වෘත්තියෙන් කරන අය, කියන්නේ විශේෂයෙන් එලිමහන් ප්‍රසංග වේදිකාව බොහොම කඩාවැටීමකට ලක් වෙලා. මම දන්න තරමට සංවිධායකවරු පවා මේ රට අත්හැරලා ගිහිල්ලා තියෙනවා. මේ ප්‍රසංග වේදිකා කරන සංවිධායකවරු පවා. අරවින්ද, රට හැර යන තාරුණ්‍ය ගැන මොකද ඔබට හිතෙන්නේ? දැන් මේ රටදීන් සම්පත් එක තමයි විදේශ රටවලට යන්නේ. මේ උගත් ඒ වගේම බුද්ධිමත් ක්‍රියාශීලී තරුණයෝ අද විදේශ රටවලට එනවා. ලංකාවේ ආර්ථික ක්‍රමෙමදි ලංකාව ජීවත් වෙන විදිහ නැහැ කියලා ඔබ මේ දකින්න කොහොමද? ඇත්තටම හරිම දුකක් වගේම කනගාටුවක් ඇති වෙනවා. ඇත්තටම අපි ලංකාවට ආදරේ. ඇත්තටම කියන්නේ අපි අපේ රටට අපි හරි ආදරේ. ඒත්
දුකින් වුණත් දැන් අපි වුණත් හිතනවා අපි ලංකාව අත්හැරලා යන්න ඕනේ මොකද ජීවත් වෙන ක්‍රමයක් නැතුනොත් අපි වෘත්ති කරගන්න බැරි වුණොත් අපිත් යන්න වෙන. ඉතින් මේ රටේ තියෙන සම්පත් ටික තමයි මේ වෙන රටකට යන්නේ. ඉතින් මම හිතනවා ඉදිරියේදී හරි හිතන් ඉන්නවා මේ රට ඉක්මනට හොඳ තත්ත්වයකට හැරේ කියලා ඉතින් හිතනවා. දැන් රංගන ශිල්පියෙක් විදිහට ඉදිරිය යන්න තියෙන අවස්ථාව ගත්තාම ඔබට මොන වගේ ආරාධනාවක් රංගන ශිල්පියෙක් විදිහට ඉදිරිය යන්න ලැබිලා තියෙන්නේ? රංගන ශිල්පියෙක් හැටියට ඉදිරියට යන්න ආරාධනා ලැබිලා තියෙනවා කියන්නේ වේදිකා නාට්‍යවල මට බොහොමයක් චරිත හම්බුණා. ඒත් ඇත්තටම ටෙලි නාට්‍යවල චිත්‍රපටිවල ලැබෙනවා අඩුයි. ඇත්තම කියන්නේ දක්ෂතාවයට වඩා අද රංගන ක්ෂේත්‍රයේ මිල මුදල් වලට තමයි තැන දීලා තියෙන්නේ. ඒ කියන්නේ අදක්ෂ වුණත් මට සල්ලි වියදම් කරන නම් මම නිෂ්පාදනයේට දායකත්වය වෙනවා නම් මට චරිතයක් ගන්න පුළුවන් අද. අද ඒ තැනට පත් වෙලා තියෙනවා ටෙලි නාට්‍ය කලාව හා චිත්‍රපට කලාව. ඉතින් දැන් නිෂ්පාදකවරයෝම අධ්‍යක්ෂකවරයෝම මේ බොහෝලා නළු වෙනවා කියන්නේ. ඒක තමයි. දැන් මට මමත් දැන් අධ්‍යක්ෂක කෙනෙක් වුත් මට නිෂ්පාදනය කරන්න සල්ලි දාන්න කියලා මම නිෂ්පාදක සල්ලි දානවා. ඉතින් මට ඒකේ ප්‍රධාන චරිත උනත් ගන්න පුළුවන්. මට රඟපාන්න, ඒ කියන්නේ රඟපාන්න දැනුම නැති උනත් ප්‍රශ්නයක් නෑ ඒක. ඔබ මේ දැන් මේ කතා කරන්නේ ශේෂ්ඨ ගණනාවක් පිළිබඳව ඔබ ඉතාමත් ඔබ ඍජු අදහස් ඔබ ඉදිරිපත් කරනවා. අනිවාර්ය මේකයි ඇත්තම කතාව. මම අවුරුදු 10ක් තිස්සේ වැටි වැටි ආපු කෙනෙක් හැටියට මට ලැබුණු අත්දැකීමත් එක්ක තමයි මම මේ කතා කරන්නේ. ඒ කියන්නේ කෙලින් කියන්න තියෙන දේ මම ඕන දැනේ කෙලින් කතා කරන කෙනෙක්. ඒක නිසා මම කෙලින්ම කියනවා කියන්න තියෙන දේ මේක මගේ අදහස්. මට ඇති වෙලා තියෙන දේවල් මට වෙලා තියෙන දේවල් මම කෙලින් කියනවා. තැනකට යන්නත් පුළුවන් කියලා මම හිතනවා. හෙමින් ගමන තමයි වැදගත් මං හිතන්නේ. අරවින් දැන් තාරුණ්‍ය අරගල කරනවා. ඔහුගේ කාල වකවානුවට අරගලය තුලින් බොහෝ දේවල් වෙනස් කරා. අරගලේ ගැන මොකද ඔබ කලාකරුවෙක්ද දකින්නේ? ඇත්තටම අරගලේට මමත් සම්බන්ධ වුණා. ඇත්ත වශයෙන් කියනවා මේ අරගල කරන්නේ අපේ අනාගතය ගැන, අපේ ඊළඟ පරම්පරාව ගැන හිතලා. ඒ කියන්නේ මේ රටේ දැන් තිබ්බ තත්ත්වය දැක්කම ඇත්තට අපිට දුක හිතෙනවා. අපිට උනත් දුක හිතෙනවා. ඉතින් අපේ මේ දුක තමයි මේ අරගලයෙන් කිව්වේ මේ රටේ ඊළඟ පරම්පරාවට තැනක් දෙන්න, මේ සම්පත් වෙන රටකට යන්න දෙන්න එපා, මේ සම්පත් රැක ගන්න. ඒ රැක ගන්න තමයි මේ අරගලේ කරේ ඇත්ත වශයෙන්. අරගලේ එහෙම කරා අරගල කරන වැරදුණු තැන් තියෙනවානේ. අපිට පේනවානේ සමහර අය ඔවුන් යෝජනා කරන ව්‍යවස්ථාවට කිදී මෙහෙම කරන්න අපේ නිර්දේශ නැතුව කිසිම දෙයක් පත් කරන්න බෑ. ඉන්න සභාවතු විලාස් වෙන්න, ලේකම්වරු විලාස් වෙන්න, අස්සලා අපි කියන උදේ ගියේ අධ්‍යක්ෂින් නැති කෙනෙක් රටේ ජනාධිපති කරලා අරවින්ද විච්චි විපත මැදද? මෙහෙමයි, ඇඟිලි පහම එක වගේ නෑනේ අපේ අතේ තියෙන. ඉතින් ඕකේ ඉන්න කට්ටියත් සමහරව බෙදිලා ඉන්නවා. මත එක එක්කිනාගේ එක එක මත බේද තියෙනවා. ඉතින් ඇඟිලි පහම එක වගේ නෑ, එක එක්කිනාගේ එක එක මත බේද. ඉතින් ඒ මං හිතනවා මේ හැමෝම එකම තැනකට ඇවිල්ලා එක අරමුණකින් වැඩ කරොත් ඉතින් මං හිතනවා මේ රට එක්සේසත් කරගන්න පුළුවන් වෙයි කියලා. අපි පොඩි ළමයි ගැන අපි පොඩ්ඩක් කතා කරමුකෝ. පොඩි කාලයක් අපිට තියෙන හින්දා. ඔව්, මේ ලංකාවේ ළමයින් ටික හරියට හදාගත්තොත් තමයි යහපත් තාරුණ්‍යයක් හදන්න පුළුවන්කම තියෙන්නේ. හොඳ තාරුණ්‍යයක් හැදී වුණොත් තමයි ඔවුන් වැඩිහිටියන් බවට පත් වෙන්නේ. ළමයි වෙනුවෙන් මොන වගේ දේවල්ද ඔබ යෝජනා කරන්නේ? ඇත්ත වශයෙන්ම අද ඔන්ලයින් ක්‍රමේ ළමයි කාලා තියෙන්නේ. ඇත්තම කතා කරන්න ඕනේ ඔන්ලයින් ක්‍රමේ ළමයින්ගේ මොළ විකෘති කරලා තියෙන. අද ෆෝන් එක ගත්තම ෆෝන් එකේම තමයි කිසිම ක්‍රීඩාවකට, කිසිම නර්තනයකට මේ කලාව කියන එක ළමයින්ගේ ඔළුවේ නෑ. ඉතින් ළමයින්ගේ මනස විකෘති වෙලා තියෙනවා. මම හිතනවා හෙට අනාගතයේ ළමයි බිහි වෙද්දී මොන වගේ අය වෙයිද කියන එක මට නම් හිතා ගන්න බෑ. ඇත්ත වශයෙන්ම මම මේ ඔන්ලයින් ක්‍රමේ නම් මම කිසිසේත්ම අනුමත කරන්නේ නෑ. දැන් ඔන්ලයින් ක්‍රමේ ඔබ අනුමත නොකරුවාට දුරස්ථ අධ්‍යාපනයේ තමයි ලෝක ප්‍රචලිත වෙලා තියෙන්නේ. නමුත් ඉතින් මේ ප්‍රායෝගිකව දැන් අපි කොරෝනා ප්‍රශ්න තිබ්බා, ඊළඟට යන්නේ බෙර ප්‍රශ්න දැන් තියෙන ප්‍රශ්න තියෙනවා, ප්‍රවාහන ප්‍රශ්න තියෙනවා. ඒවට විසඳුමක් නෙවෙයි මේ ඔන්ලයින් ඉගෙනීම. විසඳුමක් වුණාට ඒක මම හිතන්නේ මේකට විසඳුම දෙන වැඩට මම හිතන්නේ තෙල් ප්‍රශ්නෙට, එතකොට මේ ළමයින්ට ඉගෙනීමේ අධ්‍යාපන ක්‍රමයේ ඒකට විසඳුමක් හොයන්න අවශ්‍ය. නැත්නම් මේ අරවට විසඳුමක් වශයෙන් මේ ළමයින්ට ඔන්ලයින් ක්‍රමයේ දෙන එක නෙමෙයි විසඳුම. විසඳුමට තව සාධාරණ විසඳුමක් දීලා ගැටලුව විසඳන්න ඕන කියලා ඔබ යෝජනා කරන්නේ? අනිවාර්යයෙන්. දැන් අවසාන විනාඩියේ මම සිටින්නේ මම ඔබේ කැමැති දැනගන්න
ඔබ නියෝජනය කරන වේශ නිරූපණ ශිල්පයට මෝස්ත නිරූපණ ශිල්පයට රංගන ශිල්පයට නර්තන ශිල්පිනියට යම් කෙනෙක් එන්න බලාපොරොත්තු වෙනවා නම් කොතනින්ද පටන් ගත යුත්තේ මේ කටයුත්ත? මම කියන්නේ ඉස්ලාම් මුලින්ම හදාරන්න. හදාරලා තමන් මුලින්ම තවන්ට අවංක වෙන්න. ඒක තමයි තමන් තමන්ට අවංක වෙන්න ඊළඟට තමන් හරි දේ කරන්න වැරදි වැඩ වලට යන්න එපා. වැරදි වැඩ වලට මේ කලාවේ යොමු වෙන්න තියෙන ඉඩ කඩ වැඩි. එක රැයින් ජනප්‍රිය වෙන්න පුළුවන්. ඒ වුණාට ජනප්‍රිය වුණ කෙනාට රැඳී ඉන්න බෑ. ඒක නිසා මම හිතන්නේ හෙමින් ගමනක් යන එක තමයි වටින්නේ. ඉතින් මම ඒක තමයි දෙන්න තියෙන දේ. එහෙනම් අරවින්ද පෙරරාට මම ස්තුතිවන්ත වෙනවා. මගේ ආරාධනාව පිළිගැනගෙන අද ස්ථාන එකතු වීම පිළිබඳව ඒ වගේම ඔබ කරන්න යන සියලුම කලාකටයුතු සාර්ථක වේවා කියලා යාල් ටීවී වෙනුවෙන් මම ප්‍රාර්ථනා කරන අවතක් කරන්නේ නෑ අරවින්ද. ස්තුතියි ඔබලගේ යාල් ටීවී එකටත් මේ කාර්ය මණ්ඩලයටත් ඔබතුමාටත් මට මේ අවස්ථාව දුන්නට බොහොම ස්තුතිවන්ත වෙනවා. එවනම් හිතතුරේ අදවසර යාල්ටිව මීටර වනස්ථානයෙන් අපි සමුගන්නටයි ඉස්සරවෙන්නේ. තවත් දවසක අපි යාල්ටිව මීටර වනස්ථානයේදී හමු වෙන්නටයි බලාපොරොත්තු වෙයි.